හරිම රහයි. මේක නම් කියලා වැඩක් නෑ. ඔන්න අද අපි ලුණුවිලට ගෙනාපු බඩු ටික. පානදුරේ ඉඳලා ලුණුවිල ගෙනාපු බඩු ටික. මෙන්න මේ බඩු ටික. මෙන්න මේ පිට රටේ ඉඳලා ආපු ඕඩර් එකක්. ගිහින් බලලත් ආවා අපිට පේමන්ට් කරලා දැන් ගෙනාපු ඕඩර් එක. ඇවිල්ලා ඔව් ගිහින් කිව්වා. ඔන්න අපි දැන් ඉන්නේ ලුණුවිල වැව ගාව. ඔන්න බලා ගන්න ලස්සන. තනිකරම වැව තියෙන්නේ මේ ටිකම. මේ ටික මෙන්න එහෙම ගත්තම මෙන්න මෙතනක් තියෙනවා පොඩි දූපතක් වගේ එකක්. මේ බලන්න දූපතක් වගේ තියෙනවා. ඒක ඇතුලෙන් පන්සලකුත් තියෙනවා. ඔන්න බලන්න හරිම ලස්සනයි. ඒ වගේම මෙතන සිරුර එක්ක තියෙන්නේ මෙන්න මේ පැත්තෙන් පාර තියෙනවා. ඒ වගේමයි මෙන්න මෙතන තියෙනවා කාවුල්ල කියන කෑම කඩේ. මෙන්න තියෙනවා ශ්‍රී ථූපාරාම විහාරය බණ්ඩිරිප්පුව ලුණුවිල. ඒක තමයි පන්සල. අපි දෙන්න ඩෙලිවරි ආවම කරන දේවල් මේ. මං ස්ට්‍රෝබෙරි කනවා. මෙන්න මෙයා වැනිලා කනවා. ඔන්න ඔහොම තමයි කන්නේ.